සුබම සුබ දවසක් වෙනට කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරමින් නැවතත් ඔබ යගනින්නේ ඔබේ දයාබර නාලිකාව සෙත් FM 103.1. අද මම කැමති ඔබට පුංචි ආරාධනාවක් කරන්න. ඔබේ හදවතට තට්ටු කරලා යමක් කියන්න ද ලයන්විතව ආදරවරව කල්පනා නොකර කිසිම දෙයක් කරන්න එපා. හැම වෙලාවෙම always give a thought to what you do. ඔබ කරන කියන හැම දෙයකටම ඔබ කල්පනාකාරීව කරන්න පටන් ගත්තොත් කල්පනාකාරීව කරොත් ඔබට කවදාකවත් regret වෙන්නට සිදුවෙන්නේ නැහැ. අයියෝ අපරාධි මං ඒක කරේ කියලා පසුතැවෙන්නට සිදුවෙන්නේ නැහැ. මොකද ඔබ කල්පනාකාරීව කරනවා කියන්නේ ඔබ වගකීම් සහිතව යමක් කරනවා කියන එකයි. ඉතින් මේ කල්පනාකාරී බව වගකීම් සහිත බවෙන් තොර වෙලා අපි ගොඩක් දේවල් කරද්දී අපිට ජීවිතේ ඒ යන ස්පීඩ් එකෙන් අපිට යන්න බැරුව යනවා. අපි කල්පනා කර කර එහෙම අපි කලකිරීමෙන් රිග්‍රෙට් වෙවි. හරි කලකිරිච්ච ස්වභාවයක් මේන්ටේන් කරමින් තමයි අපි ඉදිරියට යන්න වෙන්නේ. ඉතින් ඒක නිසා වගකීම් සහිතව අපි දේවල් කරද්දී මගේ රත්තරන් අම්මේ තාත්තේ දුවේ පුතේ අපිට අපේ ජීවිතේ ගොඩාක් සාර්ථක වෙනවා. අපේ ජීවිතයට ස්වාමීන් වහන්සේගේ ආශිර්වාදය වගේම හැමෝගේම ආශිර්වාදයත් ලැබෙනවා. මොකද අපි වගකීමෙන් කරන නිසා හැමෝ අපිට තව තවත් වගකීම් දෙනවා. මොකද අපි ඒ හැම දෙයක්ම ඉතාමත් ලස්සනට ඒ දේවල් කරනවා කළමනාකරණය කරනවා කියලා අපි විශ්වාසය දිනාගෙන තියෙන්නේ මුළු සමාජ සංස්ථාවෙන්ම. ඉතින් එහෙමනම් මගේ රත්තරන් අම්මලා තාත්තලාට දුවල පුතාලට අද දවසේදී මේ පුංචි කරන ආරාධනාවත් එක්ක ස්වාමීන් වහන්සේගේ ආශිර්වාදයත් ලැබේවා. ජයම ජය රදින අෆිත් එක්ක I want it.